මම ඉස්කෝලේ යද්දි මං ගොඩක් දක්ෂකම් තිබ්බේ ක්‍රීඩාවට. මං ඇත්තට මගේ පුංචි කාලේ ඉඳන් තිබ්බ ආසාවක් ක්‍රීඩා ගුරුවරියක් වෙන්න තමයි මගේ ආසාව තිබුණේ. ඉතින් එනාර කලාවටත් මං පුංචි කාලේ ඉඳන් ගොඩක් ආසයි. පුංචි කාලේ ඉඳන්ම රංගපානවා, ඒ වගේ දේවල් කරනවා. ඉතින් ඇත්තටම මේ පැත්තට මං ආවේ නැත්නම් සමහරට මං ක්‍රීඩා ගුරුවරියක් වෙන්න තිබුණා ඒ මගේ තිබ්බ බලාපොරොත්තුවත් එක්ක. හැබැයි ඉතින් ක්‍රීඩාවෙන් කරා වගේම රංගපෑමෙන් දේවල් කරා. ඔය චූටි කාලේ ඉඳන්ම රංගපෑමට ලොකු ආසාවක් තිබ්බ නිසාම තමයි අම්මා මාව පාඨමාලාවක් කරන්න තමයි මං මුලින්ම ගියේ. ඒ පාඨමාලාවට ආපු කෙනෙක් තමයි චන්ද්‍රරත්න මාපිටිගමයි. එතකොට චන්ද්‍රරත්න මාපිටිගම තමයි මාව ඉස්සල්ලාම කැමරාවට ගත්තේ. ඔහු කරා මේ පාසල් නාට්‍යයක්. ඒ කියන්නේ මමත් පාසල් යුනිෆෝම් එක ඇඳලාම ඒකේ රඟපෑවේ. කෙටි නාට්‍යයක්. ඉතින් එතකොට මට අවුරුදු 14යි. මම ඒ පාඨමාලාවට ගිය අලුතමයි. ඒ කියන්නේ මම මුලින්ම ඔතලෝ නාට්‍යයටනේ මං ඇඩ් කරේ. වේදිකාවෙන් ඉස්සලාම ඇඩ් කරේ. ඒ ඇඩ් කරන්නත් ඉස්සලා තමයි මම කැමරාවට මූණ දුන්නේ මාපිටිගම මහත්මයාගේ කෙටි නාට්‍යයක්. ඉතින් මේ ඒක තමයි මගේ මුල්ම රඟපෑම තියෙන්නේ ඉතින් කැමරාවත් එක්ක. ඔව්.